Never been a fan of the hills. You feel like when Technicolor first arrived. There's something that I've never seen. ආයුබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම සැලොන් රූසුපා YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ගෙනාවේ මුන්ටාස් සාරි draping style එක. අපි දැන් යමු වීඩියෝ එකට. මුලින්ම සාරියේ හොඳ පිටපැත්ත තෝරගෙන බෙලි බටන් එක ගාවින් සාරිය යට කරගන්න. ඉන්පසුව සාරිය වටයක් කරකවා ඒ කොටස පෙටිකෝට් එකට යට කරගන්න. මේ සාරියේ බෙලි බටන් එක ගාවින් අපි පටන් ගන්නෙ අපිට අඩිය තියන්න ලේසි වෙන්න. නැවතත් සාරිය ඉන වටේ වටයක් කරකවා ගන්න. දැන් මේ වීඩියෝ එකේ පේන විදිහට සාරියේ හතරෙන් එකක් පමණ නමා ගන්න. ඒ නවාගත් කොටස නැවත ඉන වටේ වටයක් කරකවා ගන්න. නැවතත් වීඩියෝ එකේ පෙනෙන ආකාරයට අපි පෙර නමාගත් ප්‍රමාණයට වඩා කොටසක් නවාගෙන ඉන වටේ රවුමක් කරකවා ගන්න. දැන් වීඩියෝ එකේ පෙනෙන ආකාරයටම හරියටම සාරිය දෙකට නවා ඉන වටේ වටයක් කරකවා ගන්න. දැන් අපිට ඉතුරු ඇති සාරි කොටසෙන් පොටේ රැලි තියා ගන්නයි ඕනේ. මේ ආකාරයට පොටේ රැලි ඉතා සිහින්ව තියාගන්න. තබාගත් සාරි පොට උරහිසින් පින් කරගන්න. දැන් අපි ඒ ස්ටයිල් එකත් ඇඳලා ඉවරයි. නැවතත් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුෙන් ගිහින් එන්නම්. channel එක subscribe කරන්න, වීඩියෝ එක like කරන්න, comment කරන්න, share කරන්නත් අමතක කරන්න එපා.